Hello! Welcome to Happy Soul YouTube channel. මේක මගේ දෙවෙනි වීඩියෝ එක. මම ඔයාලට කලින් වීඩියෝ එකෙන් කිව්වා මම ලංකාවේ නර්ස් කෙනෙක් විදිහට ඉඳලා දැන් ඕස්ට්‍රේලියාවේ ඇවිල්ලා OB process එකේ යන නර්ස් කෙනෙක් කියලා. ඔන්න ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ගේන්න යන්නේ මම NCLEX exam එක කරපු විදිය. NCLEX exam එක කියන්නේ National Council Licensure Examination කියන එක. ගොඩක් වෙලාවට ඔස්ට්‍රේලියා කැනඩා නිවසීලන් වගේ කන්ට්‍රීස් වලට යනකොට ඔයාලට මේ එක්සෑම් එක කරලා යන්න ඕනේ ඔයාලා ඉන්ටර්නේෂනල් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න සූදානම් වෙනවා නම්. ඔන්න ඉතින් මම ඇෆ්රා එකට ඇප්ලයි කරලා ෆොටෝෆෝලියෝ සබ්මිෂන් එකෙන් පස්සේ ATT එක එනකන් ටික කාලයක් බලන් ඉඳියා. මම මේ එක්සෑම් එක කරන්න සුසුයි කියලා. ඒ කියන්නේ authorization to test. ඒක එනකන් මම මාස 2ක් විතර බලාගෙන හිටියා. ඒ කාලෙදි මං කරේ NCLEX exam එකට රෙඩි වුණ එක. එකටම මං කරා NCLEX exam එක කරන්න සුදුසු මට ඉගෙන ගන්න ඕනේ රිසෝසස් හොයාගත්ත එක. මට ගොඩක් රිසෝසස් හම්බුණා. මම ඔයාලට ඒ දේවල් ගැනත් අද මේ වීඩියෝ එකෙන් කියන්න ලෑස්ති වෙනවා. හරි. දැන් අපි බලමු මොනවාද මේ රිසෝසස් කියලා. ලංකාවේ නර්ස් කෙනෙක් විදිහට ඉඳලා ඉන්ටර්නැෂනල් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න රෙඩි වෙන NCLEX කරන්න රෙඩි වෙන ඕනෑම නර්ස් කෙනෙක්ට මේ මම දැන් කියන රිසෝසස් වලින් එක්සෑම් එකට රෙඩි වෙන්න පුළුවන්. ඇත්තටම මේවා ගොඩාක් ඉම්පෝර්ටන්ට් රිසෝසස්. මම එකටම ගත්තා මගේ යාළුවෙක් තමයි මට මේකත් කිව්වේ Apple RN. Apple RN කියලා තියෙනවා ලෙක්චර්ස් වීඩියෝස් ඔයාලට මාස 3කටද මාස 6කටද ඒ කෝස් එක අරගෙන ඒක ෆලෝ කරලා ඒ වීඩියෝස් බලලා ඒ ලෙක්චර්ස් ඩවුන්ලෝඩ් කරලා ඒ දේවල් වලින් ඔයාගේ නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. තව මම ගත්ත සවුන්ඩර්ස් කියලා බුක් එකක්. ඒක මම ඕඩර් කරේ Amazon එකකින්. ඒ බුක් එකත් ගොඩාක් වැදගත් වුණා. ඒකේ ගොඩාක් ඉම්පෝර්ටන්ට් දේවල් තියෙනවා. මම ඒකේ තියෙන questions කරා. තව මම ගත්තා ඔය දෙකම Apple RN එක pictures videos බලලා Sounders book එක බලලා ඊට පස්සේ අන්තිමට exam කෙටුණාට පස්සේ මම Archer Review question bank එක lectures ගත්තා. මම ගොඩාක් ප්‍රැක්ටිස් කරා Archer Review එකේ question bank එක. ඒක ගොඩක් වැදගත්. මොකද ඒකෙන් අපිව මාරම ලේසියෙන් අපිට ඒක අර exam එකටම familiar කරවනවා. ඊට පස්සේ අපිට YouTube එකෙන් ගොඩක් වීඩියෝස් බලාගන්න පුළුවන්. මාක්කේ වීඩියෝස් කියලා තියෙනවා. simple nursing videos කියලා තියෙනවා. ගොඩාක් රිසෝසස් තියෙනවා. ඇත්තටම අපිට මේ NCLEX exam එක කරන්න අපි ඒ වීඩියෝස් හරි questions bank හරි එක දිගට ඒ විදිහටම follow කරොත් daily practice කරොත් ඇත්තටම අපිට අපේ goal එක ලේසියෙන්ම achieve කරගන්න පුළුවන්. හරි. ඉතින් මම දැන් මගේ සක්සස් ස්ටෝරි එක පටන් ගන්න යන්නේ. ඒකේ වීඩියෝස් තියෙනවා, ෆොටෝස් තියෙනවා. ඇත්තටම එකටම කරන්න තියෙන්නේ අපි good study materials හොයාගන්න එක. ඇත්තටම මම කලින් කිව්වා වගේ මම කරේ Apple RN videos බැලුවා, lectures බැලුවා. ඒකේ question bank එකක් තියෙනවා. ඒ question bank එක multiple times කරා. ඒ කියන්නේ 4 to 5 times වගේ ගොඩක් සැරයක් ඒ දේවල් එක දිගට කරලා මම ප්‍රැක්ටිස් කරා. හරි. දැන් මං කියන්න යන්නේ Apple RN කෝස් එක ගැන. ඇත්තටම මට Apple RN කෝස් එකකින් ඉන්නවත් නැත්නම් Archer Review එකකින්වත් නැතුව වෙන YouTube channel වලින්වත් එහෙම මුකුත් දීලාවත් එහෙම කියන්න කියලාවත් එහෙම කියලා නෙවෙයි. ඇත්තටම මම මේ දේවල් ස්ටඩි කරලා මේ දේවල් වලට මට good results ලැබුණ නිසා තමයි මම තව ඉගෙන ගන්න ආස, තව මේ දේ ගැන හොයන කෙනෙක්ට දේවල් ඉගෙන ගන්න ලේසි වෙන්න මේ දේවල් ෂෙයා කරන්නේ. මේ Apple RN වීඩියෝස් වල ඒ ටීචර් ඇත්තටම ගොඩක් නයිස් විදියට කියලා දෙනවා. මාර ස්ලිම්ප්ලි විදියට කියලා දෙනවා. කියන්නේ දැන් අපි නර්සින් කොලෙජ් එකේ හරි ඩිග්‍රී එක කරලා හරි ඒ දේවල් ඉගෙන ගන්න ටික කාලයක් ගියාට පස්සේ ඒ අපි වැඩ කරන තැන දේවල් වලට ෆැමිලියර් වුණාට සමහර වෙලාවට අනිත් යුනිට්ස් වල කරන දේවල් එච්චරම නොලෙජ් එක අපිට එහෙම තියෙන්නේ නැහනේ. ඒක නිසා අපිට මේ දේවල් මේ එක්සෑම් එක කරන්න කලින් ආයෙත් මතක් කරගන්න වෙනවා. මොකද අපි මේ කියන්නේ තියරිස් පාර්ට් එක හරියට දැනගෙන ඉඳී නැත්නම් අපිට මේ එක්සෑම් එකේ අහන ප්‍රශ්න වලට ආන්සර් දෙන්න හරිම අමාරුයි. ඒක නිසා මම එකටම කරේ මේ Apple RN කෝස් එක අරගෙන ඒකේ එයාලා වෙනම දීලා තියෙනවා
නෝට්ස් ඔක්කොම ඩවුන්ලෝඩ් කරගෙන ප්‍රින්ට් අවුට් අරගෙන ඒවා හයිලයිට්ස් කර කර ලෙක්චර්ස් අහන ගමන් ඒවා ඉම්පෝර්ටන්ට් දේවල් හයිලයිට් කර කර මතක තියාගන්න උත්සාහ කරපු එක. ඒක වෙනම තියෙනවා එතික්ස් ඩයග්නොස්ටික් ප්‍රොසීඩියර් මැටර්නිටි ABC කාඩියෝවැස්කියුලර් සිස්ටම් පීඩියාට්‍රික් නියුරොලොජි තව තියෙනවා රීනල් සිස්ටම් ගැස්ට්‍රෝ ඉන්ටෙස්ටිනල් එන්ඩොක්‍රයින් පාමකොලොජි තව හිමටලෝජි මෙන්ටල් හෙල්ත් ඒ වගේ ගොඩක් තියෙනවා. දැන් ওই පාමකොලොජි වල අපිට ගොඩක් ගණන් හදන්න එනවා. ඒ දේවල්වලට බය කෙනෙක් හරි නැත්තම් ECG රීඩින් කරන්න තියෙනවා. ඒ දේවල්වලට බය කෙනෙක් හරි නම් චුට්ටක්වත් බය වෙන්න දෙයක් නැහැ. මේකේ අපිට ඒවා මාරම සිම්ප්ලි විදියට අපිට මතක තියාගන්න පුළුවන් ලේසිම විදියට කියලා දෙනවා. ඊළඟ රිසෝස් එක තමයි ඇත්තටම සවුන්ඩර්ස් බුක් එක. මම ඒක ඕඩර් කරේ Amazon එකකින් කියලා කලිනුත් කිව්වනේ. ඒකේ තියෙනවා ගොඩාක් ලොකු දේවල් ටිකක්. ඒකේ ප්‍රශ්න තියෙනවා. ඒක ප්‍රශ්න කරන්න පුළුවන්. පොත ටිකක් ලොකුයි. ඒ වුණාට ඒකේ තියෙන අර හයිලයිට් කරපු පාර්ට්ස් ටිකයි ප්‍රශ්න ටිකයි තමයි මම ගොඩාක්ම ඇටෙන්ෂන් එක දීලා කරේ. මට තිබුණා ගොඩාක් ස්ලීප්ලස් නයිට්ස්. ඇත්තටම මට ඒවලදී ගොඩාක් සපෝට් කරා මගේ හස්බන්ඩ්. නිදාගෙන හරි අවදියෙන් හරි කොහොම හරි එයා මාත් එක්ක මං ගාවම ඉන්දියා එක්සෑම් එක කරනකම්ම එක්සෑම් එකට කලින් දවසෙත් මට චුට්ටක් අර මහන්සිය නැති වෙන නිදා ගන්න ඕන නිසා හස්බන්ඩ් එයා අවදියෙන් ඉඳලා මාව අවදි කරා මට එක්සෑම් එකට යන්න. මොකද දිගටම පාඩම් කරලා මට නිින්ද එදාටත් කියලා බයයි. ඉතින් මෙන්න මේක තමයි මගේ ස්ටිකි නෝට්ස් වෝල් එක. මම පාඩම් කරන කාමරයක් තිබ්බා. ඒ කාමරේ බොත් මේසෙ ගාව බිත්තියම මම අර ඉම්පෝර්ටන්ට් දේවල් ඔක්කොම ලියලා මට නිතර දෙවේලේ පේන්න මම ඒවා අලව ගත්තා. ඒකට මගේ ස්ටිකි නෝට්ස් දැක්කම මට පේනවා. තව මගේ ලංකාවේ මම නර්සින් යුනිෆෝම් එකෙන් මගේ අම්මයි තාත්තත් එක්ක ගත්ත ෆොටෝ එකකුත් තියාගෙන ඉඳියා. මට හැම වෙලාවෙම ඒ ෆොටෝ එක දකිනකොට ඒ කියන්නේ මම පාඩම් කරන්න ඕනේ මම මේක කොහොම හරි කරන්න ඕනේ කියන එනර්ජි එක හැම වෙලාවෙම ආව මම මේ ෆොටෝ එක බලාගෙන ඉන්නකොට. මම ඒක දිහා බල පාඩම් කරා. මට මේක කරන්න පුළුවන්ම කියලා හිතාගෙන මම පාඩම් කරා. මම කරේ ප්‍රැක්ටිස් කරන එක තමයි ඩේලි ක්වෙස්චන්ස් බැංක් වල තිබිච්ච ප්‍රශ්න ගොඩාක් කරා 100ක් 150ක් 200ක් ඒ වගේ ගොඩාක් ලොකු ප්‍රශ්න ප්‍රමාණයක් කරා. ඊට පස්සේ මම හැම වෙලාවෙම මේ ප්‍රශ්න කරාට පස්සේ මම ආයෙ ගිහින් බැලුවා මට කොතනද වැරදිච්ච තැන. ආයෙ එහෙම ප්‍රශ්නයක් આવොත් ඒක වැරදින්නේ නැති වෙන්න මම ඊයේ මතක තියාගන්න. ඒ චුට්ටක් අමතකයි නම් මම ආයෙත් ගිහිල්ලා මම අර ප්‍රින්ට් අවුට් අරගෙන පාඩම් කරපු නෝට්ස් වල ආයෙත් ඒ ටික කියවලා ආයෙ එහෙම බල දිගටම ප්‍රශ්නයක් තමයි කරේ. ඇත්තටම ප්‍රැක්ටිස් මේක්ස් යූ පර්ෆෙක්ට් කියනවනේ. ඒ වගේ ඇත්තටම අපි ප්‍රශ්න කරන්න තමයි අපිට ඒවට ආන්සර් දෙන්නේ කොහොමද කියලා තේරෙන්නේ. මම යූස් කරා ආචර් රිවිව් ක්වෙස්චන් බැංක් එක. ඒකේ වීඩියෝස් තිබ්බා. ඒ වුණාට මේ වීඩියෝස් ඔක්කොම බලන්න බැරි වුණා. හැබැයි මම ක්වෙස්චන් බැංක් එකේ නම් ගොඩක් ක්වෙස්චන්ස් කරා. ඒකේ අපිට තියෙනවා අර රෙඩිනස් ටෙස්ට් එක කැට් ටෙස්ට් එක එහෙම කියලා. මම එක්සෑම් කෙට්ටු වෙනකම් ඉඳියා මේ ක්වෙස්චන් බැංක් එකේ ගොඩක්ම කරන්න අනිත් ඒවාගෙන් පුරුදු වෙලා අන්තිමට එකේ අර මගේ රෙඩිනස් එක බලා ගන්න කැට් ඇඩැප්ටිව් ටෙස්ට් කරන්න ටයිම් එක තියලා ඒ මට කොහොමද ඒ දේවල් වලට ෆේස් කරන්නේ කොහොමද මගේ පර්ෆෝමන්ස් එක කියලා බලා ගන්න මම එක්සෑම් කෙට්ටු වෙනකන් ඉඳලා මම දිගටම කරේ ආචර් රිවිව් ක්වෙස්චන් බැංක් එක. ඒක අපිට එනවා අපි පාස්ද පාසින් ස්ටෑන්ඩ්ද එහෙම කියලා එනවා ලෝද එහෙම කියලා ඒක පෙන්නනවා. අපි තව ඉම්ප්‍රූව් වෙන්න ඕනේ කොතනද එහෙම කියලා ඒක පෙන්නනවා. ඒක බලලා අපි අර හරියන ප්‍රශ්න වල උත්තර කොහොමද වැරදෙන ප්‍රශ්න වල උත්තර කොහොමද එහෙම කියලා අපිට බලාගෙන අපේ ඉම්ප්‍රූව්මන්ට් එක බලා ගන්න පුළුවන්. මම ඒක පටන් ගන්න මුලදී ඇත්තටම මට ගොඩක් ලකුණු තිබ්බේ නෑ. හැබැයි මම දිගටම ඒක කරගෙන යද්දි මට ඇත්තටම ගොඩක් හොඳ විදියට ඒකේ මගේ අර මගේ මාක්ස් මට්ටම ඉහළ ගියා. ඇත්තටම මේක ගොඩක් ඉම්පෝර්ටන්ට් දෙයක්. ඔන්න ඉතින් මට මේකේ තියෙනවා මගේ 80 එක හම්බ වෙලා.
ෆොටෝෆෝලියෝ ප්‍රොසෙස් එක ඉවර වෙලා ඒකේ ඔක්කොම ඩොකියුමන්ට්ස් සබ්මිට් කරලා මාස 2ක් විතර බලන් ඉඳලා මට දැන් එඩිට් එක හම්බුණා මාරම සතුටුයි. ඊට පස්සේ මම එක්සෑම් එක බුක් කරා. එක්සෑම් ඩේට් එකකුත් දාගත්තා. එක්සෑම් එක තිබ්බේ 2025 දෙසැම්බර් 30. අලුත් අවුරුදු පටන් ගන්න කලින් කොහොම හරි ඒ අවුරුද්දේ එක්සෑම් එක ලියන්න ඕනි කියලා හිතලා මම දෙසැම්බර් 30 එක්සෑම් එක බුක් කරා. ඉතින් එක්සෑම් දවස ඊට කලින් දවස් මම පැය 5ක් විතර නිදාගත්තා. මොකද ටයර්ඩ් වෙලා එක්සෑම් ලියන්න බැරි නිසා. දැන් එක්සෑම් ඩේට් එක දවසේ උදේම අවදි වෙලා වාහන තියලා මගේ පාස්පෝර්ට් එකත් අරගෙන මම එක්සෑම් සෙන්ටර් එකට ගියා. කොහොමත් එක්සෑම් එක පැය 5ක්ම තියෙනවානේ. මගේ එක්සෑම් එක පටන් ගත්තේ උදේ 8ට. මම එක්සෑම් කරේ මෙල්බර්න් බොක්ස් හිල් කියන ටෙස් සෙන්ටර් එකේදී. ඊට පස්සේ මම එක්සෑම් එක ලියලා ඉවර වෙලා මම ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ අර රිසල්ට් දෙනකම් ඉවසිල්ලක් නෑ. පාස්ද ෆේල්ද හරි මොකක් හරි දෙනකම් ඉවසිල්ලක් නෑ. ඊට පස්සේ කොහොම හරි මම දවස් 3ක් බලාගෙන ඉඳියා. ඊට පස්සේ තමයි ඔන්න මගේ ගුඩ් නිවුස් එක ආවා. මට ඊමේල් එකක් ආවා අෆ්රා එකෙන්. මම එක්සෑම් එක පාස් කියලා. යේ! ඒ සතුට මට තාම දැනෙනවා. මට මාරම සතුටුයි. මට ඒ වෙලාවේ හිතාගන්න ඇත්තටම මට හිතාගන්න බැරි වුණා. ඒ සතුට ඒ වගේ එහෙම දැනෙන්නම ඕනේ. ඒ සතුට දැනෙන්න. ඊට පස්සේ මම ඒත් එක්කම ලේස්ති වෙලා එච්චර දවසක් මහන්සිලා පාඩම් කරලා කොහෙවත් මට මං එක්සෑම් එක නිසා කොහෙවත් පාටිද කොහෙවත් ඇවිදින්නවත් එහෙම ගියේ නෑ. කිසිම වීකෙන්ඩ් එකකද දිගටම පාඩම් කරප එක කරේ. ඊට පස්සේ මම ගියා ෆ්‍රැන්ක්ස්ටන් බීච් එකක් බලන්න හස්බන්ඩ් එක්ක. ඇත්තට මේ දවස් මට කවදාවත් අමතක වෙන්නේ නෑ. ඇත්තටම ඒක මාර්ම සතුටු දවසක්. ඉතින් ඇත්තටම මම රිසල්ට් ආවට පස්සේ කරේ උඩ පැන දඟල මට ඒ සතුට කියාගන්න බැරි තරම්. කොහොම හරි මම ඒක කරා. මම දන්නවා ඇත්තටම අපි මොනවා හරි දෙයකට මහන්සි වෙලා ගොඩක් කැපවීමෙන් ඒ දෙයක් කරනවා නම් අනිවාර්යෙන් අපිට ඒකට හොඳ ප්‍රතිඵලයක් ලැබෙනවම තමයි කියලා. මම ඇත්තටම හැමදාම බුදුන් වැඳලා ප්‍රාර්ථනා කරා මට මේ එක්සෑම් එක පාස් වෙන්න ශක්තිය දෙන්න. එහෙම කියලා ඇත්තටම කොහොම හරි මම එක්සෑම් එක පාස් වුණා. මට දැන් තියෙන්නේ මගේ ප්‍රැක්ටිකල් එක්සෑම් එක කරන්න. ඒ කියන්නේ මගේ අන්තිම ප්‍රොසෙස් එකේ අන්තිම කොටසට ලං වෙන්න යන්නේ මගේ ඔස්කි එක්සෑම් එක කරන්න තියෙන්නේ. මම දැන් ඒකටත් රෙඩි වෙන ගමන් ඉන්නේ. ඇත්තටම මම ඔයාලට ඊළඟට මගේ ඔස්කි එක්සෑම් එක කරේ කොහොමද? ඔස්කි එක්සෑම් එකෙන් පස්සේ වුණේ මොනවාද? ඒ දේවල් ගැන කියලත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි බයි.